සාදරයෙන් පිළිගන්නවා ඔයාලා හැමෝම NIMA SL YouTube channel එක වෙතටයි. ඉතින් යාළුවනේ අදත් ගෙනල්ලා තියෙන ඔයාලට ගොඩක් වැදගත් වෙන වීඩියෝ එකක්. මේක වැඩියෙන්ම වැදගත් වෙන්නේ YouTubers ලට සහ YouTube channel එකක් කරන්න පටන් ගන්න හරි හිතාගෙන ඉන්න යාළුවන්ට විතරයි. ඉතින් යාළුවනේ ඔයාලා තාම මගේ channel එකත් එක්ක එකතු වෙලා නැත්නම් දැන් මේ ඇටිත් තියලා උඩට subscribe button එක click කරලා bell icon එක touch කරලා notification all දාලා තියාගන්න. මම අලුතෙන් වීඩියෝ එකක් upload කරපුවම ඔයාලට ලැබෙන්න යන්නේ එතකොට විතරයි. හරි යාළුවනේ ඉතින් මම අද කතා කරන්න යන්නේ කොහොමද අපි ඉන්ට්‍රෝ වීඩියෝ එකක් අපේ channel එකේ අපි edit කරන වීඩියෝ වලට add කරන්න කියලා. ඉතින් යාළුවනේ ඉන්ට්‍රෝ වීඩියෝ අපිට application මාර්ගයෙන් නැතුවත් හදාගන්න පුළුවන් කියලා ඔයාලා දන්නවා. විවිධ වෙබ්සයිට් තියෙනවා අපිට ඉන්ට්‍රෝ වීඩියෝස් අවුට්‍රෝ වීඩියෝස් හදාගන්න. ඉතින් යාළුවනේ ඒ වගේම තමයි ඒවා භාගත කරගන්න අපිට email එක password එක දෙන්න කියලා කියනවා. ඉතින් ඒව දෙන්න ගොඩක් අය කැමති නැහැ. ඉතින් මම අද ගෙනල්ලා තියෙන්නේ එකම එක application එකකින් කොහොමද ලස්සනට intro videos හදාගන්නේ කියලා. ඉතින් මෙන්න මේක තමයි යාළුවනේ application එක. ඉතින් මේක Play Store එකේ search කරලාත් ගන්න පුළුවන් intro video maker logo and text animation කියලා search කරාම ඔයාලට හරියට මෙන්න මේ විදිහ application එකක් බලා ගන්න පුළුවන්. ඉතින් යාළුවනේ මෙන්න මේ විදිහට install කරලා තියාගත්තට පස්සේ open දෙන්න තමයි තියෙන්නේ. ඉතින් මෙන්න මේ විදිහට මම install කරපු application එක මම open දෙනවා. හරි යාළුවනේ අපි බලාගෙන ඉමු මේ විදිහට මේක load වෙනකන්. ඉතින් මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන් යාළුවනේ ගොඩක්ම intros මේ විදිහට තියෙනවා. ඉතින් අපිට මේවා download කරලා edit කරගන්න තමයි තියෙන්නේ. ඉතින් මම මේ වෙලාවේ මෙතන 3D දෙනවා. 3D දීලා මම ඔයාලට එක intro video එකක් edit කරලා පෙන්නන්න. අපි මෙන්න මේක ගමු. ඔයාලා කැමති එකක් උඩ මේ විදිහට ටච් කරාට පස්සේ ඔයාලට බලන්න පුළුවන් මෙන්න මේ විදිහට load වෙනවා. ඊළඟට අපිට play වෙනවා බලා ගන්න පුළුවන්. ඉතින් යාළුවනේ මෙන්න මේ විදිහට තමයි මේ intro එක හැදෙන්නේ කියලා තමයි අපිට පේන්නේ. ඉතින් අපි කැමති නම් අපිට මෙන්න මේ විදිහට මේ දම් පාට download කියලා තිබුණ බටන් එක උඩ ටච් කරන්න පුළුවන්. ඊළඟට ඔයාලට බලන්න පුළුවන් මේ විදිහට මෙහෙම run වෙනවා. අපි ටිකලා බලාගෙන ඉමු මේක ඉවර වෙනකන්. ඉතින් යාළුවනේ ඔන්න ඔය විදිහට තමයි මේක ඉවර වෙලා download උනේ. ඊළඟට ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන යටින් message එකකුත් එතන download success කියන එක download කිරීම සාර්ථකයි කියලා. දැන් අපිට මෙතන use කියන එක දෙන්න තියෙන්නේ. හරි අපි ටිකලා බලාගෙන ඉමු. ඊළඟට යාළුවනේ මෙන්න මේ විදිහ interface එකක් ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් මෙතන අපිට කරන්න තියෙන්නේ මේ යට තියෙනවනේ යාළුවනේ edit කියලා එකක්. අන්නේ edit කියන settings සලකුණ වගේ එක දෙන්න. ඊළඟට ඔයාලට බලන්න පුළුවන් ඔයාලගේ logo එක. අන්න එතන ධන ලකුණ දෙන්න. ඊළඟට ඔයාලට මේ විදිහට ඔයාලගේ gallery එක open වෙයි. ඔයාලා මෙතෙන්ට ඔයාලගේ logo එක channel එකේ මේ විදිහට දෙන්න. හරි යාළුවනේ ඔයාලා logo එක දීලා අතන ටික් ලකුණ දුන්නම ඒක සාර්ථකයි. ඊළඟට ඔයාලට මෙතන text එක දෙන්න තමයි තියෙන්නේ. ඉතින් යාළුවනේ ඔයාලා text එක දෙද්දි මේ විදිහට text is here කියන තැනින් ඔයාලට text එක දෙන්න තියෙන්නේ. ඊළඟට මෙතෙන්ට ඔයාලගේ channel එකේ name එක දෙන්න. මෙතෙන්ට ඔයාලා welcome to NIMA ඔයාලගේ channel එකේ නම දාලා ඒ විදිහට ඔයාලා කැමති එකක් දීලා මෙන්න මෙතන apply කියන එක දෙන්න ඕන. ඉතින් යාළුවනේ ඒ විදිහට apply කියන එක දුන්නාට පස්සේ මෙන්න මේ විදිහට loading කියලා පෙන්නයි. loading කියලා පෙන්නන්නේ ඊළඟට අපි setting ඒ වෙනස් කරපු අපි edit කරලා වෙනස් කරපු ටික අපි දාපු channel name ඒ වගේ දේවල් අපි දාපු logos ඒවා ඔක්කොම මේකට දැන් loading කියලා මේ පෙන්නන්නේ. මේ ඔක්කොම add වෙලා අපිට දැන් මෙතන ඒ intro video එක play කරලා අපිට බලන්න පුළුවන් වෙනවා. අපි ටික වෙලා බලාගෙන මේක load වෙලා ඉවර වෙනකන් යාළුවනේ නැවත කියන කැමති ඔයාලා තාමත් මගේ channel එකත් එක්ක එකතු වෙන්නේ නැත්නම් දැන් මම තියෙන තියරත් ඔබට subscribe button එක click කරලා bell icon එක touch කරලා notification all දාගෙන මාත් එක්ක එකතු වෙලා ඉන්න කියලා. හරි අපි ටික වෙලා බලාගෙන ඉමු තව මේක load වෙලා ඉවර වෙනකම්. ඉතින් යාළුවනේ මෙන්න මේ විදිහට තමයි load වෙලා ඉවර වුණාම අපිට පෙන්නන්නේ intro එක. දැක්ක නේද යාළුවනේ මගේ channel එකේ logo එක. ඉතින් යාළුවනේ මෙන්න මේ විදිහට තමයි ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඊළඟට ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මෙතන export කියන එක දෙන්න. මෙන්න මෙතන export කියන එක දීලා ඔයාලට පුළුවන් normal ද HD ද කියලා බලන්න. මෙන්න මෙතන HD හරි normal හරි දීලා ඔයාලට තියෙන්නේ මෙන්න මෙතන export කියන එක දෙන්න. ඊළඟට ඔයාලට මෙන්න මේ විදිහට loading කියලා පෙන්න. ඉතින් යාළුවනේ මේ විදිහට loading කියලා පෙන්නනවා. අපි තා ටික වෙලාවක් බලාගෙන ඉමු. මේ විදිහට loading කියලා පෙන්නලා ඉවර වෙලා මෙන්න මේ විදිහේ interface එක තමයි ඔයාලට බලා ගන්න පුළුවන්. ඔයාලට මෙතනින් බලන්න පුළුවන් save and share. ඔයාලට මෙතන save කියන එක මෙන්න මේ විදිහට save කෙනෙකුට එක සැරයක් touch කරන්න. ඊළඟට save success කියලා ඔයාලට බලා ගන්න පුළුවන්. නැවතත් ඔයාලා මේ home එකට ආවා.
ඉතින් මම දැන් හෝම්ස් බටන් එක ටච් කරලා හෝම් ස්ක්‍රීන් එකට ආවා. මම දැන් මගේ ගැලරි එක ඕපන් කරගෙන මේ විදියට මම යනවා ඒක එක්ස්පෝර්ට් වෙලාද කියලා බලන්න. ඉතින් යාළුවනේ ඒක එක්ස්පෝර්ට් වෙලාද කියලා බලන්න මම මේ විදියට ඉන්ට්‍රෝ වීඩියෝ කියන එකෙන් මෙන්න මෙතෙන්ට ගියා. ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදියට. ඔයාලට බලා ගන්න පුළුවන් යාළුවනේ මෙන්න මේ විදියට ඉතාලම ලස්සන විදියට සුපිරි ඉන්ට්‍රෝ එකක් හැදිලා තියෙනවා. ඉතින් යාළුවනේ වෙබ්සයිට් වලට ගිහිල්ලා මොකටද ඊමේල් පාස්වර්ඩ් ෂෙයා කරගන්නේ හතර වටේට. මෙන්න මේ වගේ පොඩි ඇප්ලිකේෂන් එකක් දාගන්න. මේකේ මෙගාබයිට් MB 40ක් පමණ පුංචි ඇප්ලිකේෂන් එකක්. විශේෂයෙන්ම කියන්න ඕන මේකේ කිසිම ප්‍රශ්නයක් නැහැ. ඒ කියන්නේ කිසිම වෝටර්මාර්ක් එකක් වදින්නේ ඒ වගේ කිසිම දෙයක් නැහැ. ඔයාලට VIP යන්නත් පුළුවන්. නැත්නම් ඔය normal එකේ intros හදාගන්න පුළුවන් ඔයාලට මාර ලස්සන විදියට. ඉතින් යාළුවනේ මේ වගේ සුපිරි වීඩියෝ ඉදිරියටත් අනිවාර්යයෙන්ම ගේන්න බලාපොරොත්තු වෙනවා. ඔයාලා තාමත් මගේ channel එකත් එක්ක එකතු වෙන්නේ නැත්නම් අනිවාර්යයෙන්ම එකතු වෙන්න. හරියනම් තවත් දවසක අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. හැමෝටම සුබ දවසක් වේවා කියලා මම ප්‍රාර්ථනා කරනවා.